කතා බහේදී අපි නිතරම භාවිතා කරන නමුත් මේක ඉංග්‍රීසි භාෂාවෙන් ඉගෙන ගත්තහම වැදගත් වේවි කියලා නොහිතන නමුත් ඇත්ත වශයෙන්ම කිව්වොත් අපිට වැදගත් වෙන විශේෂ වාක්‍ය භාවිතයක් ගැන තමයි අද අපි ඉගෙන ගන්න හදන්නේ. එහෙනම් අපි බලමු ඒ මොකක්ද කියලා. කුමක් හෝ දෙයක් කරන්නයි යන්නේ නැතිනම් කුමක් හෝ දෙයක් වෙන්නයි යන්නේ කියලා එදිනෙදා කතා බහේදී අපි නිතර භාවිතා කරනවා. අපේ භාෂාවෙන් අපි කතා කරද්දී නිතරම භාවිතා කරනවා. උදාහරණ විදියට ඇය කන්නයි යන්නේ, මම මිලදී ගන්නයි යන්නේ, මිනිස්සු නිදියන්නයි යන්නේ, අපි කතා කරන්නයි යන්නේ, වහින්නයි යන්නේ. මේ ආදී වශයෙන් වාක්‍ය අපි නිතරම අපේ භාෂාවෙන් කතා කරද්දී යොදා ගන්නවානේ. ඉතින් අපි මේකම ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ කොහොමද කියලා, නැත්නම් ඉංග්‍රීසි භාෂාවට පරිවර්තනය කරන්න කොහොමද කියලා ලේසියෙන්ම ඉගෙන ගමු. මෙහිදී විශේෂයෙන්ම වැදගත් වෙනවා අදාළ පුද්ගලයා සමග යොදාගන්න be verb එක මොකක්ද කියලා දැනගෙන සිටීම. am, is, are කියන්නේ be verbs තුනක්. I, මම. I කියන pronoun එකත් එක්ක අපි සාමාන්‍යයෙන් යොදාගන්න be verb එක වෙන්නේ am. we, අපි. you, ඔබ නැතිනම් ඔබ සැම. they, ඔව්හු. මේ we, you, they කියන බහුවචන අයත් එක්ක අපි යොදාගන්න be verb එක තමයි are. ඊළඟට he, ඔහු, she, ඇය, it, ඌ නැතිනම් එය. මේ he, she, it කියන ඒක වචන අයත් එක්ක අපි යොදා ගන්න be verb එක is. අයිත් එක්ක am, බහුවචන අයත් එක්ක we, you, they වගේ බහුවචන අයත් එක්ක are, ඒක වචන he, she, it වගේ ඒක වචන අයත් එක්ක is. හරි. දැන් අපි බලමු මේ වාක්‍ය හැදෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම අපි අදාළ subject දානවා. අදාළ කෙනා දානවා. ඊට පස්සේ ඒකට අදාළ be verb එක ඊළඟට දාන්න ඕනේ. ඊටත් පස්සේ අනිවාර්යයෙන්ම going to කියන වචන දෙක එකතු කරන්න ඕනේ. ඊට පස්සේ අදාළ verb එක නැත්නම් ක්‍රියාපදේ එකතු කරන්න ඕනේ. ඉස්සෙල්ලාම subject දානවා. ඊට පස්සේ ඒකට අදාළ be verb එක දානවා. ඊටත් පස්සේ going to කියන වචන දෙක අනිවාර්යයෙන්ම එකතු කරනවා. ඊට පස්සේ verb එක දානවා නැත්නම් ක්‍රියාපදේ දානවා. මෙහෙම තමයි මේ වාක්‍ය භාවිතය හැදෙන්නේ, නිර්මාණය වෙන්නේ. හරි. අපි දැන් උදාහරණ කිහිපයකට බලමු මේ විදිහට වාක්‍ය නිර්මාණය වුණාම අපි කොහොමද ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරන්නේ කියලා. අපි බලමු buy. ඒ කියන්නේ මිලදී ගන්නවා. මෙයා යොදාගෙන බලමු වාක්‍ය ටිකක්. මම මිලදී ගන්නයි යන්නේ. මම කියද්දී I, ඒත් එක්ක අපි එකතු කරගන්න be verb එක am. ඊට පස්සේ අනිවාර්යෙන් going to කියන වචන දෙක එකතු කරනවා. ඊට පස්සේ verb එක ක්‍රියාපදේ buy, මිලදී ගන්නවා. I am going to buy. මම මිලදී ගන්නයි යන්නේ. I am going to buy. හරි. ඊට පස්සේ බලන්නකෝ ඇය මිලදී ගන්නයි යන්නේ. ඇය කියද්දී අපි ඉංග්‍රීසියෙන් කියන්නේ she. මේ she එක්ක අපි එකතු කරගන්න be verb එක මොකක්ද? is. She is. ඊට පස්සේ අපි සුපුරුදු පරිදි going to එකතු කරගන්නවා. ඊට පස්සේ මිලදී ගන්නවා buy. She is going to buy. I am going to buy. She is going to buy. ඇය මිලදී ගන්නයි යන්නේ. She is going to buy. හරි. ඊළඟට ඔහු මිලදී ගන්නයි යන්නේ. ඔහු කියන්නේ he. එයත් එක්ක අපි එකතු කරගන්න be verb එක is. He is going to අනිවාර්යෙන් එකතු කරගන්නවා. He is going to buy. He is going to buy. ඔහු මිලදී ගන්නයි යන්නේ. He is going to buy. ඊළඟට අපි මිලදී ගන්නයි යන්නේ. අපි කියද්දී මොකද්ද භාවිතා කරන්නේ? we. we එක්ක අපි යොදා ගන්න be verb එක මොකක්ද? are. we are going to අනිවාර්යෙන් අපි එකතු කරනවා. ඊට පස්සේ verb එක we are going to buy. අපි මිලදී ගන්නයි යන්නේ. we are going to buy.
going to buy, she is going to buy, he is going to buy, we are going to buy. හරිම ලේසි. subject දානවා, be verb එක දානවා, going to දානවා, අනතුරුව ක්‍රියාපදේ දානවා. දැන් අපි බලමු eat කනවා. මම කන්නයි යන්නේ. මම කියන්නේ I. ඊට පස්සේ ඇත්ත එක්කෙන be verb එක am. ඊට පස්සේ going to කියන එක අනිවාර්යයි. ඊට පස්සේ verb එක eat. I am going to eat. මම කන්නයි යන්නේ. I am going to eat. I am going to eat. මම කන්නයි යන්නේ. ඊට පස්සේ ඇය කන්නයි යන්නේ. ඇය කියද්දී අපි මොකක්ද කියන්නේ? she. sheත් එක්ක යන be verb එක මොකක්ද? is going to eat. she is going to eat. ඇය කන්නයි යන්නේ. she is going to eat. මම කන්නයි යන්නේ. I am going to eat. ඇය කන්නයි යන්නේ. she is going to eat. ඊළඟට ඔහු කන්නයි යන්නේ. ඔහු. he. heත් එක්කෙන be verb එක is. ඊට පස්සේ going to eat. he is going to eat. ඔහු කන්නයි යන්නේ. he is going to eat. දැන් ඔහු කන්නයි යන්නේ. now he is going to eat. හරි. ඊළඟට අපි බලමු තවත් මේ වගේම වාක්‍යයක්. ඔහු කන්නයි යන්නේ. ඔහු කියන්නේ අපි යොදාගන්නේ they. they කියන්නේ එයා බහුවචනයි. ගොඩක් ඉන්නවනේ එතන. එතන දේත් එක්ක අපි යොදාගන්න be verb එක are. ඊට පස්සේ going to දානවා සුපුරුදු පරිදි. ඊට පස්සේ verb එක eat. they are going to eat. they are going to eat. ඔහු කන්නයි යන්නේ. හරි. ඊට පස්සේ අපි තවත් වාක්‍ය ටිකක් බලමු මේ වගේම. මම නාන්නයි යන්නේ. මම කියද්දී Iත් එක්ක am. ඊට පස්සේ going to. ඊට පස්සේ ක්‍රියාපදේ මොකද්ද? නානවා. bath. I am going to bath. now I am going to bath. දැන් මම නාන්නයි යන්නේ. I am going to bath. මම නාන්නයි යන්නේ. I am going to bath. එදිනදා කතා බහේදී අපි නිතරම භාවිතා කරනවනේ මේ වගේ වාක්‍ය. හරි. ඊළඟට බලන්නකො වහින්නයි යන්නේ. මේ වගේ ස්වභාවික දේවල් වලදී අපි subject දාන්නේ it කියන පදය. it කියන පදයට අදාළ be verb එක මොකක්ද? is. it is going to rain. වහිනවට කියන rain. it is going to rain. වහින්නයි යන්නේ. now it is going to rain. දැන් වහින්නයි යන්නේ. it is going to rain. වහින්නයි යන්නේ. it is going to rain. ඇය නටන්නයි යන්නේ. ඇය කියන්නේ she. එයත් එක්ක යොදාගන්න be verb එක is. she is going to දානවා සුපුරුදු පරිදි. නටනවට අපි කියන්නේ dance. she is going to dance. ඇය නටන්නයි යන්නේ. she is going to dance. ඇය නටන්නයි යන්නේ. she is going to dance. දැන් ඇය නටන්නයි යන්නේ. now she is going to dance. she is going to dance. හරි. ඊළඟට අපි තවත් වාක්‍යයක් බලමු. අපි කතා කරන්නයි යන්නේ. අපි. we. අපි කියද්දී අපි යොදාගන්න be verb එක are. මොකද අපි කියන්නේ බහුවචනයක්. we are going to කතා කරනවාට කියන්නේ speak. we are going to speak. now we are going to speak. දැන් අපි කතා කරන්නයි යන්නේ. we are going to speak. now we are going to speak. we are going to speak. හරිම ලේසි. subject දැම්ම, එයාට අනුව be verb එක දැම්ම, going to දැම්ම, අදාළ verb එක දැම්ම. ඔබ උගන්වන්නයි යන්නේ. ඔබ කියන්නේ you කියන පදේ ඔබ සැමටත් අපි භාවිතා කරන නිසා එයා ගන්න බහුවචනයක් විදියට. youth එකේ ඉන්නේ එතකොට are. you are going to teach. උගන්වනවට teach. you are going to teach. හරි. ඒතර I we you they he she it විතරක් නෙමෙයි. අපිට තව පුද්ගලයෝ ගන්න පුළුවන් මෙතන. අම්මා සැලසුම් කරන්නයි යන්නේ. අම්මා කියද්දී අපි කියන්නේ mother. අම්මා කියද්දී එක්කෙනෙක් නිසා අපි mother කියන එකත් එක්ක ගන්න be verb එක is. ඊට පස්සේ going to දානවා. සැලසුම් කරනකොට අපි කියනවා plan.
mother is going to plan. අම්මා සැලසුම් කරන්නයි යන්නේ. mother is going to plan. ළමයා ඉගෙන ගන්නයි යන්නේ. ළමයා කියද්දී අපි කියන්නේ child. එක්කෙනෙක් නිසා ඒක වචන නිසා දාන be verb එක is. child is going to learn. ඉගෙන ගන්නවට කියන්නේ learn. child is going to learn. ළමයා ඉගෙන ගන්නයි යන්නේ. child is going to learn. ඊට පස්සේ ළමයි ඉගෙන ගන්නයි යන්නේ. ළමයි කියද්දී අපි කියන්නේ children. ළමයි කියන්නේ බහුවචන නිසා ගොඩක් අය නිසා අපි එතනදී යොදා ගන්න be verb එක are. children are going to learn. child is going to learn. children are going to learn. ළමයි ඉගෙන ගන්නයි යන්නේ. children are going to learn. මිනිස්සු නිදියන්නයි යන්නේ. මිනිස්සු කියද්දී අපි කියන්නේ people. බහුවචන නිසා ආදානවා going to sleep. නිදියනවට කියනවා sleep.